Hello cuties! මේක ලේට් නයිට් ව්ලොග් එකක්. ඉතින් මම ගමනක් ගිහිල්ලා ගෙදර ආවේ හොඳටම රෑ වෙලා. ආපු ගමන් මං දැන් හදන්නේ හොඳ වොෂ් එකක් දාගන්න. මුලින් ෆේස් සෝප් එක, ඊට පස්සේ බොඩි වොෂ් එක, ඊට පස්සේ හොඳ වොෂ් එකක් දාගෙන මං ආවා මගේ රූම් එකට. ඊට පස්සේ හොඳට රිලැක්ස් වෙන්න පුළුවන් කම්ෆර්ටබල් ඇඳුමකුත් දාගෙන දැන් මං හදන්නේ ග්‍රීන් ටී එකක් හදාගන්න. ගොඩක් වෙලාවට ඉතින් කොච්චර දවල් වරුවේ ගෙදර හිටියත් වැඩ ටික ඉවර කරන්න මතක් වෙන්නේ මහ රෑ වුණාට පස්සේ. මගේ ව්ලොග්ස් දිගටම බලන කෙනෙක් නම් දන්නවා මං කොණ්ඩේ ඔයිල් කරන්න කොච්චර හොර එක්කෙනෙක්ද කියලා. අපේ අම්මා රෝස්මැරි ඔයිල් හදලා තිබ්බා. ඉතින් මට හිතුණා මගේ කොණ්ඩෙට හුඟ කාලෙකින් හොඳ මසාජ් එකක්වත් ඔයිල්වත් වැදිලා නැති හින්දා පොඩ්ඩක් හොඳට තෙල් දාගෙන මසාජ් කරලා ඉන්න ඕනේ කියලා. දැන් අපි හදන්නේ චුට්ටක් ස්කින් කෙයාර් කරන්න. මගේ මූණට කොච්චර මම එක එක දේවල් කරත් හරියන්නේ නැති එකම දේ තමයි මගේ මෙන්න මේ අන්ඩර් අයි ඩාක්නස් එක. ඒ හින්දා මං කලින් ගෙන්න ගත්තු අයි මාස්ක් එකක් තිබිලා මං ඒක දාගත්තා. ඒක හරිම කූල් ඒ වගේම මාරම සනීපයි. දැන් අපිට තියෙනවා තව චූටි වැඩ ටිකක් කරන්න. මට ඊළඟ දවසේ තමයි මගේ ජර්මන් කෝස් එකේ අලුත්ම ලෙවල් එක පටන් ගන්න පළවෙනි දවස. ඉතින් මගේ පෙන්සිල් කේස් එක මං හෝදලා තිබ්බා. ඒකට බඩු ටික දාලා ඒක මං ලෑස්ති කරගත්තා. නිදාගන්න කොච්චර පරක්කු වුණත් මට පොඩි උවමනාවක් තිබ්බා මගේ ජර්නල් එකේ හෙට දවස ගැන අඩුම ගානේ වාක්‍ය දෙක තුනකින් හරි මොන හරි දෙයක් ලියන්න ඕනි කියලා. ඉතින් මගේ හිතේ තිබ්බ චූටි චූටි දේවල් ටිකක් මං ජර්නල් එකේ ලියලා ඉවර කරලා හෙට මට ක්ලාස් එකට අඳින්න තියෙන ඇඳුමුයි ඊට පස්සේ තව චූටි ඇඳුම් වගේකුයි ලෑස්ති කරා. ඉතින් ඔන්න ඔහොම තමයි අපේ මිනි ව්ලොග් එක ඉවර වෙන්නේ. එහෙනම් අන්තිම වෙනකම් බැලුවට thank you. Till next time. Bye bye cuties..